Hello guys, අපි දැන් අද හොල්මන් ඉන්න ගෙයක් බලන්න දැන් යන්නේ. අපි දැන් මේ යන ගමන් ඉන්නේ. අද යන්නේ නෑ. මේ කැලේ මැද්දෙන් මේ පාර තියෙන්නේ. අද යන්නේ නෑ. ඔයාලට යන වීඩියෝ එක අපි පස්සේ දාන්නේ. අද ඔයාලට ගෙදර විතරයි පෙන්නන්නේ. මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාලට මම යන වීඩියෝ එකත් ළඟදිම දානවා. ඉදිරියෙන් බලාගත්තේ. ඔව්. ඉතින් ඉස්සරහා තමයි තියෙන්නේ මායි මගේ යාළුවා යන්නේ. මේ පැත්තට වැඩි කවුරුත් එන්නේ නෑ. ඔයාලට හොඳටම පේනවා ඇති. කැලේ දෙපැත්තේ තියෙන්නේ. ඔන්න දැන් හම්බ වෙනවා. මේක තමයි ගෙදර. මේ ගෙදර ආච්චි කෙනෙක් මැරිලා තියෙනවා. ඒකෙන් ඊට පස්සේ කවුරුත් ගිහින් නෑ. හැමෝම කියන්නේ මේකේ හොල්මන් ඉන්නවා කියලා. මං ඔයාලට යන වීඩියෝ එකක් දානවා. මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ පැත්තේ කවුරුත්ම නෑ. මේ වටේම කැලේ. මේ ඔයාලට හොඳටම පේනවා. මේකේ මේ පැත්තේ කවුරුත් මිනිස්සුවත් නෑ. මේ ගෙදර විතරයි මේ පැත්තටම තියෙන්නේ. හැමෝම බයයි මේ ගෙදරට. කවුරුත් මේ ගිහිල්ලා නෑ. අඩි පාරක්වත් නෑ. පේනවනේ. එහෙනම් ගයිස් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.